සුබ දවසක්. වෙහිකල් පිස්සු YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මං ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා Nissan වර්ගයේ කාර් රථයක්. මේක FB15 කියන මොඩල් එකේ කාර් රථයක්. ඉතින් අපේ වෙහිකල් පිස්සු YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඉතින් අදත් වටිනා මිලකට සුපිරිම තත්ත්වයේ හොඳම තත්ත්වයේ කාර් රථයක් තමයි ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. මොකද අපි හැමදාමත් වගේ හොඳම තත්ත්වයේ වාහන ඉතාමත් ඉක්මනින් වටිනා මිලට වාහන අරගෙන එන හින්දා ගොඩක් අයට අපේ වාහන ලබා ගැනීමේ හැකියාවක් නෑ. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා තිබුණ නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. ඉතින් අද අපි මේ වාහනේ ගැන කතා කරොත් මේක Nissan ජපානයේ නිෂ්පාදනය කරපු Nissan FB15 කියන මොඩල් එකේ කාර් රථයක්. Nissan Sunny FB15 model එකේ කාර් රථයක්. මේක 2003 ලියාපදිංචි නිෂ්පාදනය කරලා 2006 ලියාපදිංචි කරපු හොඳම තත්ත්වයේ සුපිරිම තත්ත්වයේ කාර් රථයක් තමයි අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වාහනේ ගැන කතා කරොත් මේක full option 1.5 1500 cc එන්ජිමත් සහිත හොඳටම හොඳ තත්ත්වයේ තියෙන 100%ක්ම හොඳ තත්ත්වයේ බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් තියෙන කාර් රථයක් තමයි අද මං ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වාහනය ගැන කතා කරොත් මේක ඇක්සිඩන්ට් කිසිම දෙයක් වෙලා නැති, ඉස්සරහ පස්ස ඩිකි රූම්, එන්ජින් රූම්, ඩිකි රූම් කිසිම දෙයක් ඇක්සිඩන්ට් වෙලා හදලා නැති ඔරිජිනල් කන්ඩිෂන් තියෙන කාර් රථයක් තමයි මේ කාර් රථය. ඉතින් මේ කාර් රථය බලා ගැනීමේ හැකියාවක් තියෙන ත්‍රිකුණාමලය ප්‍රදේශයෙන්. ඉතින් මේකේ අයිතිකරු ත්‍රිකුණාමලය ප්‍රදේශයේ තමයි ඉන්න හින්දා ඔයාලට එහෙට ගිහලා තමයි බලන්න වෙන්නේ. කැලණි ප්‍රදේශයේ මේ වාහනේ තියෙන්නේ. ඉතින් මේ වාහනය හොඳම කන්ඩිෂන් තියෙන වාහනයක් තමයි මේ අද මං ඔයාලට අරගෙන තියෙන්නේ. ඉතින් මේක ගැන කතා කරොත් මේක එන්ජින් රූම් එක දැන් ඔයාලට පේන්න තියෙනවා. ඔරිජිනල් ගම් මුට්ටු ඉඳන්ම තියෙන ඔයාලට පේන්න තියෙනවා. මේ තැසි නම්බර් FB15 කියලා ගහලා තියෙනවා. ටැග් කාඩ් එක තියෙනවා. ඉතින් මේකේ ඔයාලට පේන්න තියෙනවා දෙපැත්තම ඇක්සිඩන්ට් වෙලා නෑ. මේකේ ඇතුළත එන්ජින් රූම් එක ඇතුළත ඔක්කොම ගම් මුට්ටු ඔයාලට දැන් මේ පේන්න තියෙන ගම් මුට්ටු ටික. ඉතින් ගොඩක් අයට වාහනේ ළඟට ගිහිල්ලා බලන්න ඕනේ. අපේ වාහනය බැලුවොත් එහෙම ඔයාලට ගෙදර ඉඳන් තීරණය කරන්න පුළුවන් මේ වාහනේ කන්ඩිෂන් කොහොමද කියන එක. ඉතින් ගිහිල්ලා හැරිලා එන්න අවශ්‍යතාවයක් නෑ. අපි වාහනේ හැමදේම ඔයාලට අංග සම්පූර්ණ පෙන්නනවා. ඉතින් මේ වාහනේ ඇක්සිඩන්ට් වෙලා කිසිම දෙයක් වෙලා නැති අංග සම්පූර්ණ හොඳ තත්ත්වයේ කාර් රථයක් තමයි අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක එන්ජින් රූම් එක ඔක්කොම හොඳටම තියෙනවා. ඉතින් ඇක්සිඩන්ට් කිසිම දෙයක් නෑ. මේක එන්ජින් එක හොඳම තත්ත්වයේ තියෙනවා, හොඳම කන්ඩිෂන් තියෙනවා. එන්ජින් මේ ඔයිල් ගහලා කිසිම දෙයක් වෙලා නෑ. මේක එන්ජින් කන්ඩිෂන් එක 100ටම 100යි. මේක ඔරිජිනල් මයිලේජ් තියෙන 1,80,000 ගාණක් තමයි දුවලා තියෙන්නේ. අපි මේක ඩිකි රූම් එක ගත්තොත් ඩිකි රූම් එකත් ඔයාලට මේ පේන්න තියෙන ඩිකි රූම් එක ඇතුලේ ඇක්සිඩන්ට් වෙලා පිටිපස්ස ඇක්සිඩන්ට් වෙලා හැප්පිලා කරලා කිසිම දෙයක් වෙලා නෑ. ඔරිජිනල් ගම් මූට්ටු ටික එහෙමම තියෙනවා. මේ ඔයාලට පේන්න තියෙනවා. ඔරිජිනල් ගම් මූට්ටු ටික තියෙනවා. ඉතින් ඇක්සිඩන්ට් වෙලා ඩිකි ඇද වෙලා හැප්පිලා කරලා කිසිම දෙයක් වෙලා නෑ. මේ අස්සේ ඔයාලට පේන්න තියෙනවා ඔරිජිනල් ගම් මූට්ටුව හොඳින් බැලුවොත් ඔයාලට පේන්න තියෙනවා. ඉතින් වාහනයක් ඔයාලට මේ අපේ channel එකෙන් බලන වාහනයක් ගෙදර ඉඳන්ම තීරණය කරන්න පුළුවන් වාහනේ මොකද්ද කන්ඩිෂන් එක කියන එක. ඉතින් ගොඩක් අයට වාහන බලන්න ගිහිල්ලා හැරිලා එනවා වාහන කන්ඩිෂන් නෑ කියලා. ඉතින් අපේ වාහනක අපේ YouTube channel එකේ වාහනයක් බැලුවොත් ඔයාලට තීරණය කරන්න පුළුවන් ගෙදරදීම රස්තියාදුවක් නොවි මේ වාහනේ ගන්නවද නැද්ද කියන එක. ඉතින් මේක ඇලෝ වීල් ඔක්කොම තියෙනවා. ටයර් සෙට් එකේ තව කාලයක් දුවා ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඉතින් වාහනේ හොඳම කන්ඩිෂන් තියෙන කාර් රථයක්. මේක ගොඩක් සැප පහසු Nissan වර්ගයේ FB15 කියන්නේ ගොඩක් මාකට් එකක් තියෙන වැදගත් පෙනුමක් තියෙන හොඳ කාර් රථයක් තමයි FB15 එක කියන එක. මේක අපි ඇතුළත ගත්තොත් ඇතුළත මේකේ පවර් ෂටර්ස්, සෙන්ට්‍රල් ලොක් හැමදේම හොඳටම තියෙනවා. ඉතින් මේකේ ඔටෝ ගියර් තියෙන වාහනයක්. මේක ඔයාලට පේන්න තියෙන මයිලේජ් එක 1,80,000 ගණක් වගේ තමයි දැන් මයිලේජ් එක දැනට ධාවනය කරලා තියෙන්නේ. ඔයාලට මේ මීටරේ පේන්න තියෙනවා. ඉතින් හොඳ වාහනයක්. ගන්න කෙනෙක්ට ගෙදරක පාවිච්චි කරන්න හොඳ වාහනයක්. ඇතුළත ඉන්ටීරියර් එක 100% ඔරිජිනල් ආපු ඉන්ටීරියර් එක එහෙමම තියෙනවා. සීට් සෙට් එකේ ඉඳන්ම හොඳම කන්ඩිෂන් එකේ තියෙනවා. සීට් තීරලා කුෂන් ඉරලා කිසිම දෙයක් වෙලා නෑ. හොඳ තත්ත්වයේ කාර් රථයක් තමයි මේ කාර් රථය. මේක 2003 නිෂ්පාදනය කරපු කාර් රථයක් ඒ අකුරක්. ඉතින් මේක මිල සඳහන් කරන්නේ 7,75,000ක්. ඉතින් ඔයාලට මේක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ලක්ෂ 10ක් 12ක් වගේ තිබ්බොත් ෆිනෑන්ස් පහසුකම් ලබා යන්න පුළුවන්. ලක්ෂ 30ක් 35ක් වගේ මුදලක් ෆිනෑන්ස් පහසුකම් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳම තත්ත්වයේ කාර් රථයක්. ඉතින් මේක සුපර් සැලොන් කියන මොඩල් එකේ කාර් රථයක් ඔයාලට මේ පේන්න තියෙනවා සුපර් සැලොන්. මේක ෆුල් ඔප්ෂන් ඔටෝ. මේක සම්පූර්ණම ෆුල් ඔප්ෂන් කාර් එකක්. මේක 1500 cc එන්ජිමක් තියෙන්නේ. ඉතින් තෙල් පෙට්‍රල් හොඳටම කරනවා. ලීටරයකට 17ක් 18ක් වගේ දුරක් ධාවනය කිරීමේ හැකියාවක් තියෙනවා. හොඳම තත්ත්වයේ කාර් රථයක්, ගෙදරක පාවිච්චි කරන්න හොඳම තත්ත්වයේ කාර් රථයක් මේක. මොකද ෆැමිලි එකට හොඳ සැප පහසුව ගමනක් යන්න පුළුවන්. ඇතුළත ඉන්ටීරියර් ඔක්කොම හොඳම තත්ත්වයේ තියෙනවා. තාමත් මාකට් එක බැස්සේ නැති කාර් එකක්. ඉතින් තෙලුත් වැඩ කරන එන්ජින් එක හොඳටම තියෙන. ඉතින් හයිබ්‍රිඩ් වගේ නෙමේ කාලයක් මේ එන්ජින් එක දුවන්න පුළුවන් තෙලුත් කරන කාර් රථයක්. ඉතින් එන්න මං ඉදිරියෙන් ඔයාට ඔයගොල්ලන්ට දුරකථන අංකය සඳහන් කරන්න. මේ ඉස්සරහා කන්ඩිෂන් එකත් ඔක්කොම ඔයාලට පේන්න තියෙනවා. ඩෑෂ්බෝඩ් ඉඳන්ම ඔරිජිනල් ආපු කන්ඩිෂන්ම තියෙනවා. කිසිම අවුලක් නෑ, ඔරිජිනල්ම කන්ඩිෂන් තියෙනවා. ඉතින් අයිතිකරුගේ දුරකථන අංකය තමයි 0757 905 919, 0757 905 919 දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා මේ වාහනේ ඔයාලා කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ වාහනේ ඉස්සරහ ක්‍රිස්ටල් ලයිට් ඇවිල්ලා තියෙනවා. ඔයාලා මේ පේන්න තියෙනවා ඉස්සරහ ක්‍රිස්ටල් ලයිට් ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හොඳම තත්ත්වයේ කාර් රථයක්, ඔරිජිනල් කන්ඩිෂන් කාර් රථයක්. ඉතින් අපේ වෙහිකල් පිස්සු YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ වාහන සුපිරිම තත්ත්වයේ වාහන, අංග සම්පූර්ණ හොඳම තත්ත්වයේ වාහන අපේ channel එකෙන් තමයි ඔයාලට අරගෙන එන්නේ. ඉතින් මේ වගේ වාහනයක් අරගෙන ඉතුරු සුබ දවසක්.